අද මං ඔයාලට කියනවා සුපිරිම සුපිරි AI එකක් ගැන. දැන් අපි වීඩියෝ එකට. මං ChatGPT එකට පොඩි ප්‍රොම්ප්ට් එකක් දීලා තියෙනවා. ඒ දීලා පොඩි ප්‍රොම්ප්ට් එකක් ගත්තා. ඒ ප්‍රොම්ප්ට් එක කොපි කරගෙන මං යනවා මෙන්න මේ මං අලුතෙන් හොයාගත්ත AI එකට. ඒකේ නම lumalabs.ai. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ප්ලස් මාක් එක ඔබලා මෙන්න මෙතනින් ඔයාලට කැමති නම් ජෙනරේට් ඉමේජ් පුළුවන්, ජෙනරේට් වීඩියෝ පුළුවන්, ජෙනරේට් ඔඩියෝ කැමති එකක් පුළුවන්, වීඩියෝ එඩිට් කරන්නත් ඔක්කොම පුළුවන් මේකේ. මං වීඩියෝ එකක් හදලා පෙන්නන්නම්. ඔයාලට මෙන්න මේ ටික තියෙනවා යූස් කරන්න. Kling 2.6, 3.0, VO 3.1, VO 3, Sora 2 ඔහොම තියෙනවා. මං Kling 3.0 එකට යනවා. ඔයාලට තියෙන මෙතන ප්‍රොම්ප්ට් එක දෙන්න විතරයි. ඔයාලට කැමති නම් මේ තප්පර 15ක් දාගන්න පුළුවන්, 1080 දාගන්න පුළුවන්, කැමති සයිස් එකක් දාගන්න පුළුවන්. මම ඔය ටික ඔහොම දාගන්නවා. ස්ටාර්ට් ෆ්‍රේම් එක එන්ඩ් ෆ්‍රේම් එක දන්නේ නෑ. ඔයාලට පෙන්වන්න ඕන හින්දා දැන්ට ඔයාලට ඕන නම් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ක්‍රියේට් දෙනවා. හරි, දැන් වීඩියෝ එක හැදිලා ඉවරයි. පෙන්වන්න. මේකෙන් කැමති මේක එඩිට් කරන්න ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. නෝට් එකක් දාගන්න ඕන නම් නෝට් දාගන්න පුළුවන්. කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඔක්කොම පුළුවන්. මම ඒක ඩිලීට් කරනවා. ඉතින් ඔයාලට ඒ බලන්න රියලිස්ටික් ගතිය ලොක් කරලා පෙන්වන්නම් වීඩියෝ එක. එහෙනම් අදට අපි යන.